මෙන්න තියෙනවා පාටි එක next level එකට ගෙනියන්න පුළුවන් ඔඩියෝ සිස්ටම් එකක්. මේක 80 watt party speaker එකක්. ඔයාලට මේ ඔඩියෝ එකත් එක්ක මයික් දෙකක් ෆ්‍රී හම්බ වෙන නිසා හොඳ සිංගින් එක්ස්පීරියන්ස් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම ක්ලැරිටි වොයිස් එකක්, පවර්ෆුල් සවුන්ඩ්ස් තියෙන නිසා පාටි එක next level එකටම ගෙනියන්න පුළුවන්. අපේ මේකේ කනෙක්ටිවිටි එක ගැන කතා කරොත් මේකේ Bluetooth, aux, USB වගේම SD card වලිනුත් කනෙක්ට් වෙන්න පුළුවන්. ඒ වගේම මේකට ෆෝන් එක ඩිරෙක්ට් කනෙක්ට් කරලා ප්ලේලිස්ට් ප්ලේ කරන්නත් පුළුවන්. අපි මේකේ බැටරි එක ගැන කතා කරොත් 12000 mAh battery එකක් තියෙනවා වගේම එක පාරක් චාර්ජ් කරොත් පැය හයහමාරකට වඩා වැඩි කාලයක් ප්ලේ කරන්න පුළුවන්. මේ ස්පීකර් එකත් එක්ක ෆ්‍රී මයික් දෙකක් හම්බ වෙන නිසා ඔයාලට ෆැමිලි පාටි එකකදී වුණත් කැරොකි කියන්න වුණත් පුළුවන්. මේකේ ඩීසන්ට් RGB light system එකක් තියෙනවා. ඒ වගේම මේකේ ඊක්වලයිසර් එකක් තියෙන නිසා ගොඩක් මියුසික් ලවර්ස්ලා මේ ස්පීකර් එකට ගොඩක් කැමතියි. මේකේ ඉන්ටර්නල් ස්පීකර්ස් ගැන කතා කරොත් අඟල් 12ක මේන් ස්පීකර් එක වගේම අඟල් 4ක ස්මෝල් ස්පීකර්ස් දෙකක් තියෙනවා වගේම ට්වීටර් එකකුත් තියෙනවා. මේ ස්පීකර් එකේ TWS True Wireless Stereo feature එක තියෙන නිසා මේ ජාතියේ ස්පීකර් දෙකක් වුණත් එකට කනෙක්ට් කරලා ප්ලේ කරන්න පුළුවන්. මේක සෙන්ටිමීටර් 86ක් උස ස්පීකර් එකක් වගේම මේකේ වීල්ස් තියෙන නිසා අපිට ඕනම තැනකට පහසුවෙන් කැරි කරගෙන යන්න පුළුවන්. මේ ස්පීකර් එකට වසරක වොරන්ටි එකක් තියෙනවා වගේම එතනින් පස්සේ වුණත් ඕනම සර්විස් එකක් සිංගර් සර්විස් සෙන්ටර්ස් හරහා කරගැනීමේ හැකියාව තියෙනවා. ෆයිනලි මේ ස්පීකර් එක ගැන කතා කරොත් පාටි එකක්, ඉවෙන්ට් එකක්, ගැදරින් එකක් නෙක්ස්ට් ලෙවල් එකකට ගෙනියන්න පුළුවන් සුපර් සවුන්ඩ් අවුට්පුට් එකක් තියෙන පර්ෆෙක්ට් ඔඩියෝ එකක්..